Hi guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් අදත් අලුත් ව්ලොග් එකකින් ප්ලේස් රිවිව් එකක් අරගෙන ආවා. මේක තියෙන්නේ OGF එකේ. හැබැයි මේක ලොකු කාලයක් නෑ මං හිතන්නේ ඕපන් කරලා. This is kind of like a cafe. මෙතන ඉඳන් ඔයාලට වර්ක් කරන්න, ඔයාලගේ ස්ටඩීස් කරන්න, ඔයාලට මීටින්ග්ස් අරේන්ජ් කරගන්න ඒ වගේ ගැදර් වෙන්න පුළුවන් ප්ලේස් එකක්. The place is Kuku Sri Lanka. ඇත්තටම මට ෆුල් ඩේ ලෙක්චර්ස් තිබ්බා. මට ගෙදර හිටියොත් කරන්න කම්මැලි කියලා තමයි අපි දෙන්න මෙතන මේ ප්ලේස් එකට ගියේ. Finally, this place is amazing. මගේ ලෙක්චර්ස් ඉවර වුණාට පස්සේ තමයි අපි දෙන්න ලන්ච් වලට ගියේ. අපි දෙන්න ලන්ච් වලට ඕඩර් කරේ prawns with pork fried rice එකයි pork dumplings උයි. ඔහොම තමයි අපි දෙන්නගේ වීකෙන්ඩ් එකේ දවස ගෙවුනේ. ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙනකන් පරිස්සමෙන් ඉන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලයික් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. බයි බයි..